Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අරාබි කෑම වලට කැමති අයට රසවත් අරබික් ෆුඩ් එකක් හදාගන්න විදිහ. මම අද හදන්නේ අල පුරවපු ටර්කිෂ් බ්‍රෙඩ් එකක්. ඉතින් ගල්ෆ් කන්ට්‍රීස් වල ඉන්න අයට නම් මේක නුහුරු දෙයක් නෙමෙයි. අනිවාර්යෙන් කාලා ඇති. ඉතින් මේ දවස්වල එකම විදිහේ කෑම කන අයටත් මේක ටිකක් වෙනස් දෙයක් වෙයි. ඒකයි මම හිතුවේ මේ වගේ දෙයක් කරන්න ඕනේ කියලා. අපිට මේ ටර්කිෂ් බ්‍රෙඩ් එක ගොඩක් අඩු අමඩල් ප්‍රමාණයකින් ගොඩක් අඩු කාලෙකින් හදන්න පුළුවන්. ඒ නිසා බලමු කොහොමද මේ බ්‍රෙඩ් එක හදන්නේ කියලා. ඉතින් ඔයා අද නම් ඔයාලට මගේ වීඩියෝ එකක් බලන්න ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. මම මේ turkish bread එකෙන් bread එක හදාගන්න පාන් පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. ඊට අමතරව fresh milk මිලිලීටර් 420ක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා fresh milk නැත්නම් කිරි පිටි දෙකලා ගන්න. එහෙම නැත්නම් වතුර පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන මම අරගෙන තියෙනවා yeast ග්‍රෑම් 10ක්. ඒ වගේම සීනි මේස හැඳි එකක්. ඊට අමතරව ලුණු සී හැඳි එකක් සහ පොල් තෙල් මේස හැඳි දෙකක්. වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලියත් තියෙන info box එකේ දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. මම මුලින්ම කරන්නේ පිටි අනාගන්න භාජනයේට yeast ටික දාගන්නවා. ඊළඟට සීනි ටික එකතු කරනවා. ඊළඟට මම කිරි කිනු ටිකක් එකතු කරනවා. ඉතින් මේ කිරි එක සාමාන්‍ය රස්න කිරි එකක්. ඔයා උණු වතුර එකතු කරනවා නම් උණු වතුරත් මද රස්න වෙන්න ඕනේ. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. දැන් මම කරන්නේ මේ yeast එක උඩින් වහලා විනාඩි 10ක් වගේ ඇක්ටිව් වෙන පැත්තකින් තියෙනවා. ඔයා පාවිච්චි කරපු yeast එක හොඳ ඇක්ටිව් මට්ටම එකක් නම් මෙන්න මේ විදිහට හොඳින් පෙන්න ඇවිත් තියෙන්න ඕනේ. දැන් මම මේකට පිළිවෙලින් පිටි ටික ලුණු ටික එකතු කරනවා. ඊළඟට මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා පිටි ටික yeast ටික. ඊළඟට මම කිරි ටික එකතු කරනවා. ඉතින් මම මුලින් කිව්වා වගේ කිරි වෙනුවට වතුර එකතු කරනවා නම් අඩුම තරමේ කිරි පිටි මේසඳි එකක්වත් පාවිච්චි කරන්න බලන්න. ඊළඟට කිරි සහ පිටි මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. මම කිරි ඔක්කොම එකපාර එකතු කරේ නැහැ. කීප වතාවකට එකතු කරේ. දැන් මම මේ පිටි එක මේ විදිහට අතින් හොඳින් අනා ගන්නවා. ඉතින් මේ පිටි මිශ්‍රණ ටිකක් අතේ ඇලෙන ගතිය තමයි තියෙන්න ඕනේ. එතකොට තමයි අපේ බ්‍රෙඩ් එක හොඳ soft එකට එන්නේ. ඒ අතර මම පොල් තෙල් මේස හැඳි දෙකත් එකතු කරනවා. එකතු කරලා ආයෙත් මේ විදිහට හොඳින් අනා ගන්නවා. ඔයාලට පේන්නේ නැති මේක ටිකක් දී ගතිය තමයි තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේ ඩෝ එක අනාගන්න බැරි තරම් දී ගතිය ඇවිත් තියෙනවා නම් පාන් පිටි තෙල් දෙකක් වගේ එකතු කරන්න. මොකද විවිධ පිටි වලට අවශ්‍ය වෙන වතුර ප්‍රමාණය ටිකක් වෙනස් වෙනවා. ඊළඟට මම යන්නේ මේ ඩෝ එක නීට් කරගන්න. ඩෝ එක මෙන්න මේ විදිහට විනාඩි 10ක් වගේ හොඳින් නීට් කරගන්න ඕනේ අපි. ඩෝ එක හොඳින් නීට් කරගන්න තරමට අපේ ටර්කිෂ් බ්‍රෙඩ් එක හොඳ soft ගතියට එනවා. ඩෝ එක විනාඩි 10ක් වගේ හොඳින් නීට් කරගෙන ඊළඟට ඒක මේ විදිහට බෝලයක් හදාගෙන කලින් මික්සින් බෝල් එකට මම දාගන්නවා. ඊළඟට අපි මේ ඩෝ එක උඩින් වහලා පැයක් වගේ පිපෙන්න තියන්න ඕනේ. සාමාන්‍ය ඩෝ එකේ ප්‍රමාණය දෙගුණ වෙනකන් තියන්න. ඒ අතර මම මේකේ ෆිලින් එක හදාගන්න යන්නේ. ඒකට තඹපු අල ග්‍රෑම් 750ක් අරගෙන තියෙනවා. ඒ වගේම මොසරෙලා චීස් ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. ඔයාගේ රසය අනුව ලුණු පාවිච්චි කරන්න. ඊට අමතරව ගම්මිරිස් කෘතිය හැඳි භාගයක් අරගෙන තියෙනවා. ඒත් එකම fresh milk මිලිලීටර් 100ක් අවශ්‍ය වෙනවා. මම මුලින්ම කරන්නේ අල ටික මේ විදිහට හොඳින් පොඩි කරගන්නවා. ඉතින් මම මේ ෆිලින් එකට අකමැති නම් අල පාවිච්චි කරලා පැටිට මසාලා එකක් හදාගන්න පුළුවන්. අපි අල පරාට වලට පාවිච්චි කරා වගේ එකක්. ඒත් පිටරට කෑම ඒ විදිහටම කන්න ආසයි ඉන්නවා. ඒ අයට දැනගන්නයි මම ඇරබික් ෆිලින් එකම පාවිච්චි කරන්නේ. ඊළඟට මම මේකට ලුණු ටික සහ ගම්මිරිස් ටික එකතු කරනවා. ඒ වගේම මොසරෙලා චීස් ටිකත් එකතු කරනවා. ඒ වගේම කිරි ටිකත් එකතු කරනවා. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. මේ අලවල පුංචි කැලලක් නැති වෙන්න අල ටික හොඳින් පොඩි වෙලා තියෙන්න ඕනේ. ඊළඟට අපි මේ මිශ්‍රණය අපි හදන ටර්කිෂ් බ්‍රෙඩ් ප්‍රමාණයට වෙන් කර ගන්න ඕනේ. මම බ්‍රෙඩ් 4ක් හදනවා. එතකොට අල බෝලත් 4ක් හදා ගන්නවා. මේ විදිහට ටිකක් ලොකු බෝල හදා ගන්න. ඉතින් මේ තියෙන මම මේ විදිහට හදාගත්ත අල බෝල ටික මේ ටික දැන් පැත්තකින් තියෙනවා. මේ වෙද්දී අපේ ඩෝ එකත් හොඳින් පිපිලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ඒක. ඊළඟට මේ ඩෝ එකේ පිටලා තියෙන වාතය ඉවත් කරලා ඩෝ එක මික්සින් බෝල් එකකින් එළියට ගන්නවා. ඊළඟට ඩෝ එක ආයෙත් විනාඩියක් දෙකක් මේ විදිහට නීට් කරගෙන ඩෝ එක මේ විදිහට දිග අතට හදා ගන්නවා. ඊළඟට මම මේ ඩෝ එක කොටස් 4කට කපා ගන්නවා. මම ටර්කිෂ් බ්‍රෙඩ් 4ක් හදනවා. ඉතින් මම මේ හදන එක ටර්කිෂ් බ්‍රෙඩ් එකක් දෙන්නෙකුට ප්‍රමාණවත්. ඊළඟට කොටස් මේ විදිහට බෝල කර ගන්නවා. මේ විදිහට හොඳින් බෝල කර ගන්න.
ඊළඟට මම මේ බෝල වලින් එකින් එක අරගෙන මෙන්න මේ විදියට හොඳින් තුනී කර ගන්නවා. මේ වෙලාවේ අතේ තෙල් ටිකක් ගා ගන්නවා නම් ගොඩක් පහසුයි. මේ විදිහට තුනී කරගෙන ඊළඟට හදාගත්ත අල බෝලයක් එක මැද්දෙන් තියාගෙන මෙන්න මේ විදිහට අල බෝලේ වහ ගන්නවා. ඔයාලට පැහැදිලිව වීඩියෝ එකකින් පේනවා ඇති. ඊළඟට මේ කොටස් ඔක්කොම එකට එකතු කරලා හොඳින් සීල් කරගෙන ආයෙත් මේ විදිහට හොඳින් තුනී කරගන්නවා අතින්. මේක හොඳ රවුමට ලස්සනට හිටින්න තුනී කරගන්න මේ විදිහට. ඊළඟට මම කරන්නේ පාර්ච්මන්ට් කොලයක් එල්ලපු බේකින් ට්‍රේ එකක් අරගෙන හදාගත්ත බ්‍රෙඩ් එක උඩින් තියාගන්නවා. මෙතනදී අපි බ්‍රෙඩ් එකේ අලදාය සීල් කරපු පැත්ත යට පැත්තට හිටින්න තමයි තියාගන්නේ. ඊළඟට නැවතත් මේක හොඳින් තුනී කරගන්නවා. මේක මේ විදිහට ඊළඟට උඩින් වහලා ඉතිරි බ්‍රෙඩ් ටික අපිට හදාගන්න පුළුවන්. ටර්කිෂ් බ්‍රෙඩ් ඔක්කොම හදලා පැත්තකින් තියලා ඊළඟට මම බිත්තරයක් අරගෙන ඒකට පොල් තෙල් තීහෙන්දි එකක් දාලා හොඳින් බීට් කරගන්නවා මේ විදිහට. ඊළඟට හදාගත්ත ටර්කිෂ් බ්‍රෙඩ් උඩින් මේ විදිහට බිත්තර ගානවා. බ්‍රෙඩ් එකේ ධාරෙත් හොඳින් ගාන්න මේ විදිහට. ඊළඟට මම කරන්නේ හැන්දක මිට පැත්තේ මෙන්න මේ විදිහට මාක් කරගන්නවා. හැන්දේ මිට යටටම යන්න මේ විදිහට අනින්න. ඊළඟට මම මෙතන කළු තල සහ සුදු තල ටිකක් අරගෙන තියෙනවා. මම දැන් මේ ටික අපි හදාගත්ත බ්‍රෙඩ් එක උඩින් ඉහා ගන්නවා. ඊළඟට අපි මේ ටර්කිෂ් බ්‍රෙඩ් ටික බේක් කරගන්න ඕනේ. මේ වෙද්දි මගේ oven එක සෙල්සියස් අංශක 180ට ෆ්‍රී හීට් කරලා තියෙන්නේ. අපි එම උෂ්ණත්වයෙන් මේක විනාඩි 20ක් වගේ බේක් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේක oven එකේ ඉඩ තියෙන පිළිවෙලට හදාගන්න පුළුවන්. එකින් එක හෝ දෙකින් දෙක මේ විදිහට බේක් කරගන්න පුළුවන්. මේ තියෙන මම මේ විදිහට බේක් කරගත්ත ටර්කිෂ් බ්‍රෙඩ් එක ඊළඟට මම මේක බේකින් ට්‍රේ එකෙන් ඉවත් කරගන්නවා. ඉතින් මේ ටර්කිෂ් බ්‍රෙඩ් එක ගොඩක් රස උණුවෙන්ම කද්දි මොකද එතකොට තමයි චීස් ගතිය හොඳට දැනෙන්නේ. හදිස්සියට වගේ ටර්කිෂ් බ්‍රෙඩ් එක ටිකක් බේක් වෙලා වැඩි වෙලා ඝන ගතියට තිබ්බොත් මෙන්න මේ වගේ රෙද්දකින් වහලා විනාඩි කිහිපයක් තියන්න. එතකොට හොඳ මෘදු ගතියට එනවා. ඉතින් මේ තියෙන මම ඒ විදිහට හදාගත්ත අල සහ චීස් පුරවපු ටර්කිෂ් බ්‍රෙඩ් එක ඔයාලට පේනද හරිම ලස්සන පාටිකක් තියෙනවා කියලා. ඒ වගේම තමයි වෙනස්ම රසයක් තියෙනවා. ඒ වගේම පිටික්‍රෑම් 500 පාවිච්චි කරේ. ඒකෙන් සාමාන්‍යයෙන් 10 දෙනෙකුට වගේ කන්න පුළුවන් මට්ටමකට ටර්කිෂ් බ්‍රෙඩ් හදලා තියෙනවා. ඉතින් ඔයාලට මේක වෙජිටබල් සලාඩ් එකක් ඒ වගේම චිකන් කරි එකක් මේ වගේ දෙයක් එක කන්න පුළුවන්. එහෙම නැත්නම් නිකන් උනත් කන්න පුළුවන්. ඔයාලට පේනද පිටපැත්තත් ගොඩාක් ලස්සන තියෙනවා කියලා. මම එකක් හදලා පෙන්නන කොච්චර මෘදු ගතියට මේක තියෙනවද කියලා. ඔයාලට පේනවා ඇති ඒක දැන්. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.